මේ ගෙවී යන වෙසක් උත්සව සමය නිමිත්තෙන් රට පුරා විවිධ වූ ආගමික කටයුතු රාශියක් සූදානම් වෙලා තියෙනවා. අලවතුගොඩ අවට දන්සැල් බොහෝමයක් මේ වෙසක් උත්සවය හේතුවෙන් සංවිධානය වෙලා තියෙන බව අපි ඊයේත් දැක්කා. නිවෙස්වල නිවැසියන් පවා තම තමන්ට හැකි ආකාරයට වෙසක් දිනය නිමිති කරගෙන ආලෝක පූජාවන් පැවැත්වීම පෙර කල සිට පැවති සම්ප්‍රදායක්. පෙරේදා දිනේ අනුරාධපුර පූජා නගරයට ගිය අපිට එහි විශාල ජනකායක් තෙමගුල සිහි කිරීමටත් වන්දනා කටයුතු සිදු කිරීම සඳහා පැමිණ සිටිනු දක්නට ලැබුණා. අලවතුගොඩ නගරය හා ඒ අවට ප්‍රදේශයේ දන්සැල් කිහිපයක්ම ඊයේ දිනේ පුරාවටත් ක්‍රියාත්මක වූ අතර අද දිනේ දන්සැල් කිහිපයක් පැවැත්වීමට කටයුතු සූදානම් වෙමින් පවතිනවා. මේ මහඟු පුණ්‍ය ක්‍රියාව හේතුවෙන් මාර්ගයේ ගමන් ගන්නා අයවලුන් හටද ඉමහත් ප්‍රයෝජනයක් ඉන් අත් වෙනවා. ඉතින් අලවතුගොඩ YouTube නාලිකාවේ අපි මේ උතුම් තෙමගුල සිහි කරමින් ඔබට ආසිරි මෙසේ ගෙන එන්නෙමු. ඔබ සැමට අනිමිස පූජාවෙන් අසිරිමත් වන පින්බර තෙමගුලක් වේවා.